මස්දිනේ අඩේ සානක අයියා, මං මේ ආරංචිය දැනගත්ත ගමන් දුවගෙන ආවේ. මොන ආරංචිය? උඹට ආරංචි වුණේ නැද්ද? නෑ. මගේ නංගි වෙන එකෙක් එක්ක පැනලා ගිහිල්ලා. මොනවා? අඩෝ මට හිතාගන්න පුළුවන් බං සහෝදරයෙක් විදියට උඹ පුදුම වේදනාවක් විඳිනවා ඇත්තේ නේ. මට වගේද බං උඹට වෙච්ච අවුල? ඔය ඉතින් මගේ හොඳම යාළුවෙක්ගේ නංගි කෙනෙක් පැනලා ගියා කිව්වත් මටත් අවුල් තමයි. කාත් එක්කද දැන් ඕකේ පැනලා ගිහිල්ලා තියෙන්නේ? උඩහා ගෙදර චන්දරේ දන්නවනේ. චන්දරේ? අර නාකියා? උගේ තාත්තා එක්ක. ඈ? වල් නාකියා? යෝකට ගහමු බං. ඔව් ඔව් මස්සිනා. මේ ඔය මෛත්‍රී කරලා විසඳන්න පුළුවන් ප්‍රශ්න නෙමෙයි. මං ඕකගේ අඬු කඩනවා. හිටහන්. මගේ යාළුවෝ දෙන්නෙක් ඉන්නවා. මගේ ෆෝන් එකේ සල්ලි ඉවරලා මං උඹට නම්බර් එකක් දෙන්නම්. ඒකට කෝල් එකක් දියන්. උන් ටික ගෙන්න ගමු. මං ෆෝන් එකේ නෑ බං. පොඩ්ඩක් හිටහන්. තරුෂි මේ මට චුට්ටක් වගේ ෆෝන් එක දෙන්නකෝ. තරුෂි මේක කොයි ගිහිල්ලාද? මොකද බං? පොඩි නෑ උඹට නංගිලා කී දෙනෙක් ඉන්නවද? එකයි යකෝ. මගේ ගෑණිද පැනලා ගිහිල්ලා තියෙන්නේ? නැතුව? ඈ? Bugaboo.